මීට කලින් ඉඳන් අපිට පුළුවන් වුණා WhatsApp iOS version එකේදී අපිට කැමති image එකක් දීලා අපිට ඕන කරන ඕනම ස්ටිකර් එකක් WhatsApp application එක through create කරගන්න. ඉතින් මේ අලුතෙන්ම ඇවිල්ලා තියෙන Android update එකේදීත් අපිට මෙන්න මේ දේෙන් බලා ගන්න පුළුවන්. හැබැයි මේ දේ iPhone වලට වඩා ගොඩක් interesting. අපි iPhone එකේදී කරේ මම ඔයාලට කලින් කිව්වා අපිට කැමති image එකක් දීලා sticker එකක් create කරගන්න එක. but මේ Android වලට ඇවිල්ලා තියෙන අලුත්ම feature එකකින් අපිට පුළුවන් Meta කියන AI tool එක පාවිච්චි කරලා WhatsApp company එකෙන් වෙන Meta කියන AI tool එක පාවිච්චි කරලා අපේ imagination එක අනුව අපේ creativity එක අනුව අපිට කැමති ඕනම prompt එකක් දීලා අපිට කැමති විදිහට stickers generate කරගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරමු කොහොමද මේ වැඩේ කරන්නේ කොහොමද prompt එකක් දීලා WhatsApp එකෙන්ම අපිට ඕන කරන WhatsApp stickers create කරගන්න කියලා. ඉස්සලාම ඔයාලට කරන්න තියෙන ඔයාගේ WhatsApp application එක latestම version එකට update කරගන්න. ඔයාලට පුළුවන් Google Play Store එකට එහෙම නැත්නම් Huawei app gallery එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp application එක latestම version එකට update කරගන්න. ඔයාලා WhatsApp එකේ latestම version එකට update කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන ඔයාලට කැමති account එකක් කැමති chat එකක් open කරගන්න. ඊට පස්සේ සුපුරුදු විදිහට ඔයාලට පුළුවන් WhatsApp stickers තියෙන තැනට යන්න. ඉතින් මෙතන ගියාට පස්සේ ඔයාලට අලුතෙන් දෙයක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට මෙතන පේනවා ඇති create කියලා එකක් තියෙනවා. ඉතින් මම මෙන්න මේක ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට කොහොමද මේ AI tool එක වැඩ කරන්නේ කොහොමද අපි මේක පාවිච්චි කරන්නේ මේකේ privacy එක කොහොමද මෙන්න මේ වගේ පොඩි instruction ටිකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ටික කියවලා බලන්න. ඊට පස්සේ මම කරන්නේ මෙතන continue කියන එක ක්ලික් කරගන්නවා මේ විදිහට. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් අපිට prompt එකක් type කරගන්න පුළුවන්. ඒ වගේම අපිට ideas ටිකක් පල්ලෙහෙන් දීලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් මෙන්න මේ විදිහට බලාගෙන ඔයාලගේ creativity එක අනුව කැමති prompt එකක් මෙන්න මේ prompt bar එකේ type කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කරන්න යන්නේ මෙතනින් prompt එකක් type කරගන්න එක. මම මෙන්න මේ විදිහට පොඩි prompt එකක් මෙතනින් type කරගන්නවා. ඉතින් ඔයාලා prompt එක type කරගෙන ඉවරනාට පස්සේ ඔයාලා පේනවා ඇති මෙතනින් automatically මේක generate වෙන්න පටන් ගන්නවා. ඉතින් අපිට generate ලා ඉවරුනාට පස්සේ මේ විදිහට stickers 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන්න මෙතනින් කැමති sticker එකක් touch කරන්න. ඊට පස්සේ ඔයාලා select කරගත්ත chat එකට මෙන්න මේ විදිහට මේ sticker එක send වෙනවා. පුදුමයි නේද? ඉතින් අපි තව sticker එකක් හදාගෙන බලමු. අපි තව prompt එකක් මේකට add කරගෙන බලමු මොන වගේ sticker එකක්ද අපිට එන්නේ කියලා. ඉතින් ඔයාලා පේනවා ඇති මම දුන්න prompt එකට ගැලපෙන විදිහට ගොඩක් creative stickers අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි එක දෙයක් තියෙනවා ඔයාලා අනිවාර්යයෙන්ම මේකට වැරදි විදිහේ prompt add කරන්න යන්න එපා. ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. ඉතින් ඔන්න විදිහට තමයි අපි මෙන්න මේ AI tool එක පාවිච්චි කරලා මෙන්න මේ වගේ stickers create කරගෙන ඔයාලට පේනවා ඇති හරිම ලේසි මේ වැඩේ කරන්න. ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලට ඕන කරන prompt එක type කරන එක විතරයි. ඊට පස්සේ මෙන්න මේ AI tool එකෙන් automatically ඔයාලට stickers create කරලා දෙනවා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් මේ AI tool එක ඔයාලා try කරලා බලන්න. try කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම try කරලා බලන්න. ඒ වගේම ඔයාලා මේ feature එක දැනටමත් බලා ගන්න හම්බෙන්නේ නැත්නම් තව ටික කාලයක් ඉන්න ඔයාලා ඉක්මනටම මේ feature එක ඔයාගේ WhatsApp account එකට add වෙයි. ඉතින් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්න මම චලිත රත්නායක